Hello friends. ඔන්න අද ඉඳන් අපි අලුත් විශේෂාංගයක් channel එකේ පටන් ගන්නවා. දවසට අපි ඉංග්‍රීසි කතා රටාවක් ඔයාලට අරන් එනවා. අද අපේ පළවෙනි විශේෂාංගය උත්සාහ කරමු දිනපතාම අරන් එන්න. ඉතින් ටිකක් බිසිනේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Daily English with Yuki. අද අපේ වාක්‍ය රටාව let's not. බලමු මොකක්ද මේ let's not කියන්නේ කියලා. let's not අපි කිසියම් දෙයක් නොකරෙමු කියන යෝජනාව. අපි මොන හරි දෙයක් නොකරෙමු කියන යෝජනාව තමයි මේ let's not කියන phrase එකෙන් අපි කතා කරන්නේ. එතකොට අපි මෙහෙම උදාහරණයක් ගමු. අපි මේක අම්මට නොකියයිමු. දැන් මොන හරි හොර වැඩක් කරනවා අයියයි නංගි එකතු වෙලා අයියා කියනවා අපි මේක අම්මට නොකියයිමු. මේක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? එහෙනම් හරිම ලේසි මේ වාක්‍ය රටාව. අපි මේක අම්මට නොකිය ඉමු. Let's not tell this to amma. අපි මේක තව ටිකක් විග්‍රහ කරගමු. Let's not tell this to amma. මේ වාක්‍ය රටාවේ let's not කියන phrase එක සෑම නිතරම අපි වාක්‍ය ඉස්සරහට ගන්නවා. ඒත් එක්කම verb stem එක. verb stem එක කියන්නේ වාක්‍යයක verb එක base එක. verb එකක base එක. ඒ කියන්නේ root verb එක කියලාත් අපි මේක කියනවා. verb stem එක කියලාත් කියනවා. verb එකේ base එක කියලාත් කියනවා. මේ විදිහට දැන් උදාහරණයක් විදිහට දැන් මේකෙම අපි මෙහෙම හිතමු. tell කියන්නේ වාක්‍යයේ base එක. ඒක අතීත කාලේ වෙනකොට told. අන්න ඒ වගේ වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහ දැන් අපි හිතමුකෝ දැන් ed එකතු වෙන වාක්‍යයක් අපි ගමු. verb එකක් අපි හිතමු දැන් මේ cry කියලා අඬනවා. එතකොට cry කියන එකේ verb stem එක cry. crying වෙන්න පුළුවන්, cried වෙන්න පුළුවන්. එහෙම කිසියම් ප්‍රත්‍යක් එකතු නොවි. s ප්‍රත්‍යක් එකතු නොවි, ing එකතු නොවි, ed එකතු නොවි verb එකේ base ස්වරූපයෙන් තියෙනවට අපි කියනවා verb stem එක. එහෙනම් let's not phrase එක ඊළඟට මේ වාක්‍යයට අදාළ verb stem එක. ඔන්න ඊට පස්සේ අපට ඔබ්ජෙක්ට් එක යොදා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි වාක්‍ය රටාව. අපි මේක පැහැදිලිව හොඳට මං හිතනවා ඔයාලට යුකී කියන දේවල් තේරෙනවා කියලා. අපි මේ වාක්‍ය පැටර්න් අරගෙන ඉන්න උත්සාහ කරන්නේ අපි බොහෝ වෙලාවට වාක්‍ය රටා වාක්‍ය 100 50 25 මේ විදිහට කතා කරනවා. නමුත් එක වාක්‍ය රටාවක් අරගෙන ඔයාලට ස්පෝකන් වැඩි දියුණු කරගන්න දිනපතා අරන් එන්න උත්සාහ කරනවා. එහෙනම් අපි මේක නැවත උත්සාහ කරගමු. අපි මේක අම්මට නොකියයිමු. Let's not tell this to amma. Let's not tell this to amma. අපි තව උදාහරණ කීපයක් ඔස්සේ මේක ඉස්සරහට ඉගෙන ගනිමු. දැන් මෙහෙම හිතමු. අපි මේක බොස්ට දැනුම් නොදීමු. සාමාන්‍යයෙන් ඔෆිස් වල බොස්ට මේක කියන්න අවශ්‍යතාවයක් නැහැ. අපි මේක නොකියයිමු. කොහොමද කියන්නේ? අපි මේක බොස්ට දැනුම් නොදීමු. එහෙනම් phrase එක let's not ඉස්සරහට ගත්තා. දැනුම් දෙනවට inform. Let's not inform this to the boss. අපි මේක බොස්ට දැනුම් නොදීමු. Let's not inform this to the boss. අපි මේක බොස්ට දැනුම් නොදීමු. අපිට මෙහෙම කියන්න පුළුවන්. අපි හෙට එහෙම නැත්නම් අපි අද ඉස්කෝලේ නොයයිමු. අපි අද ඉස්කෝලේ නොයයිමු. ඔන්න ගෙදරදී කතා වෙනවා අයියයි මල්ලි. අපි ඉස්කෝලේ නොයයිමු. කොහොමද කියන්නේ? Let's not go to the school. හරිම ලේසි. මේ ඉංග්‍රීසි ස්පෝකන් පැටර්න්ස් හරිම ලේසි. අපිට ඉගෙන ගන්න දැන් මේ වගේ තුල මහා ලොකු ග්‍රැමර් මේ ඒව නෑ ග්‍රැමර් නෑ මේවා තුල. මේවා හරිම ලේසි අපිට ඔළුවට ධාරණය කරගෙන නිරන්තරයෙන් ප්‍රැක්ටිස් කරන්න තමයි ඕනේ. උදාහරණයක් විදිහට දැන් අපිට මේක නිතරම මේ වාක්‍ය කතා කරන්න අපට අවස්ථාවක් නැති වුණත් අපිට තනියම කතා කරන්න පුළුවන් නිතර මොකද ඉංග්‍රීසි බැරිවීම මත අපහසුතාවයටපත් වෙන්නේ Taman. ලංකාවේ අපට ඉංග්‍රීසි බැරිවීම තුළ බොහෝ අවස්ථාවන් මග ඇරෙනවා. ඉංග්‍රීසි දැන ගැනීම තුළ අපි ඉස්සරහා අපට පරක් තෙරක් නොපෙනෙන විශාල ලෝකයක් විවෘත වෙනවා. පොත් කියවන්න පුළුවන්, විවිධ සමාජ ඇසුරු කරන්න පුළුවන්. නමුත් මේ ඉංග්‍රීසි දන්නේ නැති නිසා අපට මේ සමාජයේ මිස් වෙනවා. මේ ලෝකය හරි ලස්සන ලෝකයක් පුතේ ඒක.
මේ භාෂාවක් දැනගන්නවා කියන්නේ අපි තව ලස්සන ලෝකයකට විවෘත වෙනවා කියන එක. ඉතින් ටිකක් වැඩියෙන් කතා කරත් පුතේ මට ඕනේ ඔයාලත් එක්ක මේ ගමන හරි සරලව පැහැදිලිව පහසුවෙන් සහ උනන්දුවෙන් යන්න. දවසට ඔයාලා එක වාක්‍ය පැටර්න් එකක් හරි ඉගෙන ගන්නවා කියන්නේ අපි හැමෝම තාමත් ඉගෙන ගන්නවානේ. ඉංග්‍රීසි කියන එක විශේෂයෙන් කවදාවත් ඉගෙනගෙන ඉවර කරන්න බෑ. භාවිතය තුළින් ඔයාලට යම්කිසි පරිචයක් ඇති කරගන්න පුළුවන්. එහෙනම් මේ වාක්‍ය රටාව හරිම ලේසි ඔළුවට ධාරණය කරගන්න අපි නිරන්තරයෙන් උත්සාහ කරමු. දවසට එක වාක්‍ය පැටර්න් එක ගන්න අරන් එන්න මාත් ටිකක් බිසි පුතේ. නමුත් මම උත්සාහ කරනවා කොහොම හරි එක වාක්‍ය පැටර්න් එකක් දවසට අරන් එන්න. උත්සාහ කරනවා. එහෙනම් අපි පාසල් නොයයිමු. Let's not go to the school. මොනහරි අපේ හිත රිදෙන දෙයක්. අපි ඒ ගැන කතා නොකරෙමු. සාකච්ඡා නොකරෙමු. අපි කියනවා කතා කරලා වැඩක් නෑ. අපි ඒ ගැන කතා නොකරෙමු. එහෙනම් let's not discuss it. Let's not discuss it. බලන්න සිංහලෙන් ලොකු වාක්‍යයක් හරිම පුංචිවට ඉංග්‍රීසියෙන් පැහැදිලි සම්පූර්ණ තේරුමක් දෙන්න කතා කරන්න පුළුවන්. අපි ඒක සාකච්ඡා නොකරෙමු. Let's not discuss it. අපි තව වාක්‍ය කිහිපයක් බලමු. අපි එහෙ නොයයිමු. අපි එහෙ නොයයිමු. කොහොමද කියන්නේ? Let's not go there. Let's not go there. අපි එහෙ නොයයිමු. ඒක හරි කරදරයි, ඒ හරි දුරයි. ඒ හින්දා අපි එහෙ නොයයිමු. Let's not go there. ඊළඟට අපි කියනවා අපි ඇත්ත නොකියයිමු. අපි ඇත්ත නොකියයිමු. එහෙම අවස්ථාවන් ජීවිතේ අපට එනවනේ. Let's not tell the truth. Let's not tell the truth. අපි ඇත්ත නොකියයිමු. ඊළඟට අපි අද රැයට නොකයිමු. අපි අද රැයට කන්නේ නැතුව ඉමුකෝ. ඩිනර් එක ගන්න නැතුව ඉමු. Let's not take dinner tonight. අද රැයට tonight. මෙතනදී සාමාන්‍යයෙන් ඩිනර් එක ලන්ච් එක කනවා කියනවට දැන් eat dinner කියනවට වඩා ගොඩාක් ආචාරශීලී take dinner කියන එක. ඉංග්‍රීසියෙන් බොහෝ විට ඒක යොදාගන්නෙම නැති තරම්. එතකොට let's not take dinner tonight. අද රැයට අපි නොකයිමු. ඊළඟට අපි කියනවා අපි මේ හානිදායක ප්‍රවෘත්ති බලන්නේ නැතුව යමු. හානිදායක ප්‍රවෘත්ති වලට අපි කියනවා harmful news. එහෙනම් let's not watch harmful news. අපි පහුගිය කාලේ ලංකාවේ බොහෝ අය ප්‍රවෘත්ති බලීම අත්හැරලා තිබ්බා. දැන් නැවතත් ඔන්න ප්‍රවෘත්ති බලන්න අබ්බැහි වෙලා තියෙනවා. සතුටුදායක news එනකොට ඉතින් බලන්න හිතෙනවනේ නේද? Let's not watch harmful news. අපි හානිදායක ප්‍රවෘත්ති නොබලයිමු. අපි ඒක හෙට නොකරයිමු. කොහොමද? Let's not do it tomorrow. Let's not do it tomorrow. එහෙනම් අපි ඒක හෙට නොකරෙමු. අපි මේ කාර් එක මිලදී ගන්නේ නැතුව යමු. කොහොමද කියන්නේ? Let's not buy this car. Let's not buy this car. අපි මේ කාර් එක මිලදී ගන්නේ නැතුව යමු. එතකොට මේ වාක්‍ය රටාව ඔයාලට හොඳට තේරුණා කියලා මට හිතෙනවා. තේරුනේ නැත්නම් පල්ලෙහෙන් ලියන්න. අපි නැවත වතාවක් මේකේ උදාහරණත් එක්ක කමියුනිටි පෝස්ට් හරහා හරි ඉගෙන ගන්න උත්සාහ කරමු. එතකොට මේ වාක්‍ය රටාවෙන් ඔයාලට කියන්න පුළුවන් වාක්‍ය දෙකක්වත් අඩු ගානේ පල්ලෙහෙන් ලියන් යන්න. ඒ වගේම අපේ වීඩියෝ ගැන ඔයාලට හිතෙන දේ, ඔයාලගේ යෝජනා, ඔයාලගේ චෝදනා මේ හැමදේම මම සතුටින් බාර ගන්නවා. ඒ හැමදේමත් පල්ලෙහෙන් ලියන් යන්න. ඒ වගේම මතකව subscribe කරලා තියාගන්න. Yuki ගාලුත් වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්නා ගන්න bell icon එකත් press කරලා. ඉතින් එහෙනම් ගිහින් එන්නම් අදත් වීඩියෝ එක බලලා ගොඩක් ස්තුතියි. Thanks for watching and don't forget like and share. Don't forget to subscribe me. Okay my friends, let's see tomorrow morning. Bye bye. Speak English fluently. English fluency. Listening practice. Hard vocabulary. Listen and answer practice. Shadowing practice.